channel එකට ආව ආදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ crochet වලදී මৌলিක දැනුම. ඒ අනුව අපිට ගොතන්න උවමනා උපකරණ මොනවද කියලා. ප්‍රධාන වශයෙන්ම අපිට ඕන වෙන්නේ ගෙතුම් ඉගෙන ගන්න පටන් ගද්දී මුලින්ම ප්‍රධාන වශයෙන් ගෙතුම් කටුවයි වූලුයි තමයි අවශ්‍ය වෙන්නේ. වර්තමානයේ වන විට නම් ඉතින් ගොතන කලාවට විවිධ වර්ගයේ නවීන උපකරණ එකතු වෙලා තියෙනවා. කටු වූල් වලට අමතරව අපිට සිදුර ලොකු ඉදි කටුවක් තමයි අවශ්‍ය වෙන්නේ. මුලින්ම වූල් ගැන කතා කරමු. වූල් වර්ග දෙකක් තියෙනවා. බේබි වූල් එක සහ මහත වූල් එක. බේබි වූල් එක මාස 2-3 බබාලගේ ඇඳුම් තොප්පි සපත්තු ජේසි පොරවන ගොතද්දි තමයි යොමනා වෙන්නේ. බබාලගේ ඇඳුම් ගොතද්දි බේබි වූල්ම යොදා ගන්න. ඒක තමයි හේතුව තමයි චූටි බබාලගේ සම ඊටාම තුනි. මේ පේන්නේ බේබි වූල් එකක්. මේක පොඩ්ඩක් බබාලගේ සමට ඔරොත්තු දෙනවා. සම ඊටාම තුනි සිනිඳු නිසා වූල් එකට උනත් සමට හානි වෙන්න පුළුවන්. ඒ නිසා බබාලට ගොතපු ඇඳුමක් මිලදී ගැනීමේදී පවා එම ඇඳුම නිර්මාණය කරලා තියෙන වූල් එක ගැන වඩාත් සැලකිලිමත් වෙන්න. සැලකිලිමත් වෙන්න ළමයිගේ ඇඳුම් නිර්මාණයේදී බේබි වූල් පමණක් යොදාගෙන ඇඳුම් ගොතන්න. සැහැල්ලු වූල් එකම යොදා ගන්න. ඔයාලා දැකලා ඇති මේ මම පෙන්නපු මේ නම්බර් එකක් දාලා තියෙනවා. සමහර ඒ වගේ තියෙනවා, සමහර ඒ වගේ නෑ. අපිට මේ නම්බරේ වටින්නේ අපි නිර්මාණයක් අවසන් කරද්දී දැන් කලින්ම වූල් ඉවරුණා කියන්නකෝ. වූල් ඉවර වෙනකොට දැන් අපිට ඒ කලයකින්ම වූල් එකක් ගන්න ඕනේ. එතකොට මේ නම්බර් එක පෙන්නලා පුළුවන් අපිට වූල් එක ඒ කඩෙන් ගන්න. එතකොට අපිට ගොඩක් ලේසි. ඔන්ලයින් ඕඩර් කරද්දීමත් මේ නම්බර් එක ගොඩක් වටිනවා. මේ තියෙන්නේ තවත් කරුණු ගොතන්න ගන්න කටුව මේ නූලේ ප්‍රමාණයට ගොතන්න ගන්න කටුව එහෙම තමයි මේ සඳහන් කරලා තියෙන්නේ. සමහර ඒ වගේ තියෙනවා, සමහර ඒ වගේ නෑ. අපිට මේ නම්බර් එකෙන් පුළුවන් පැහැදිලිව ඒ කලයක අපිට තෝරා ගන්න. දැන් අපි කතා කරපු ගොතන කටු ගැන. මේ තියෙන්නේ ගොතන කටු. ගොතන කටු නම් එක එක පාටින් එක එක සයිස් වලින් එක එක මේ කියන්නේ අමුද්‍රව්‍ය වලින් හදලා තියෙනවා. මේ තියෙන්නේ ඒ වගේ ගොතන කටු සෙට් එකක්. මිලි 2 මිලි 2.5 මිලි 3 මිලි 3.5 ගොතන කටු කුඩා නූල් සඳහා තමයි යොදාගන්නේ. මිලි 4 මිලි 4.5 යන කටු මහත වූල් වලින් කරන නිර්මාණ සඳහා යොදා ගන්නවා. මිලි 5.5 මිලි 6 මිලි 6.5 යොදාගන්නේ ලොකු ටී-ෂර්ට් යාන් වගේ නිර්මාණ කරද්දී මෙතන තියෙන්නේ මිලි 2.5 ඉඳන් මිලි 6.5 වෙනකම්. මේ කටු සෙට් එකේ තියෙන චූටි සයිසින් මේවා යොදාගන්නේ නූල් වගේ චූටි නූල ගොතන්න ගද්දී රේන්ද වගේ ගොතන්න තමයි මේක යොදාගන්නේ. මෙතනත් තියෙනවා 0.0 ඉඳන් 0.6 මිලි ඉඳන් 1.9 ගාන වෙනකම් මිලි චූටි කටු තියෙනවා. දැන් මේ කටු ලංකාවෙත් ගන්න තියෙනවා. නැත්නම් ඔන්ලයින් ඕඩර් කරන්නත් පුළුවන්. ඉතා සුළු මුදලකට මේ කටු සෙට් එකම ඔයාලට ගන්න පුළුවන්. මේ තියෙන්නේ මම කලින් පාවිච්චි කරපු සාමාන්‍ය කටු. මේ එක කට්ටක් රුපියල් 20කට වගේ කඩේකින් ගන්න පුළුවන්. සාමාන්‍ය වෙළඳපොලේ තියෙනවා. මුලින්ම ගොතන්න පටන් ගන්න කෙනෙක් නම් මේ වගේ රුපියල් 20ට වගේ තියෙන චූටි කටුවක් පාවිච්චි කරන්න පුළුවන්. මම ගත්තේ 20ට. දැන් නම් රුපියල් 50ක් විතර වෙනවා ඇති. ඊළඟට අපි මේ වගේ ඉදි කටු ඕන වෙනවා. ටැපැස්ට්‍රි ඉදි කටු කියලා තමයි කියන්නේ. අපි වූල් නිර්මාණ කරද්දී සෙල්ලම් බඩු වගේ නිර්මාණය කරද්දී ඒවා එකින් එක ජොයින් කරගන්න අපිට නූලෙන් අවශ්‍ය වෙන හින්දා තමයි මේ නූල පහසුවෙන් දමන්න පුළුවන් මේ වගේ සිදුර ලොකු ඉදි කටු අපි පාවිච්චි කරන්නේ. මේ ඉදි කටුත් වෙළඳ පොලේ සාමාන්‍ය සුළු මිලකට තියෙනවා. ඔයාලට මම මේක සාමාන්‍යයෙන් ගත්තේ රුපියල් 1000කට වගේ. සාමාන්‍ය ඔයාලට සර්ච් කරලා බැලුවොත් ගොතන කටු සෙට් කියලා ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ප්‍රයිස් එක. දැන් තියෙන ප්‍රයිස් එක ඊටාම වටිනවා ගොතන කෙනෙකුට මේ සෙට් එක. ඊළඟට අපි බලමු
මේ තර්ඩ් එක මේ තර්ඩ් එකත් මම ගත්තේ මේ රුපියල් 450කට වගේ මේ බොක්ස් එකම. මේක ඇතුලේ තියෙනවා කලර්ස් 10ක් ග්‍රෑම් 10ක් විතර තමයි මේ බෝලේ බර. මේ වගේ චූටි නූල් තමයි මං කිව්වේ අර චූටි ගොතන කටු යොදාගන්නේ. ඔයාලට පුළුවන් මේ වගේ රේන්ද නිර්මාණය කරන්න, ඩොයිලි නිර්මාණය කරන්න, ඒ වගේ ලස්සන දේවල් නිර්මාණය කරන්න පුළුවන්. පළවෙනියෙන්ම ගොතන්න ගන්න කෙනෙක්ට නම් මේක ගොඩක් වටිනවා. ගොතලා ආයෙ ලිහලා ආයෙ ගොතන ඒ වගේ පුරුදු වෙනකන් ඒ වගේ ගොතන්න ඉගෙන ගන්න පුළුවන්. මේ තියෙන්නේ මං ඒ කිව්ව ගොතන කටු. මේ වගේ චූටි තුඩක් තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ වීඩියෝ බලලා මං ඉදිරියට කියලා දෙන්නම්. මගේ channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ කොහොමද මම ලස්සන රේන්ද ගොතන්නේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට මම මේවා මිලදී ගන්න පුළුවන් තැනුත් ඉදිරියේදී කියන්නම්. ඊට අමතරව අපිට අවශ්‍ය වෙනවා මේ වගේ ස්ටිච් මාකර්. ඒ කියන්නේ ගොතාන යද්දී අපිට අමතක වෙනවා නම් ඒක මාක් කරලා තියන්න මේක යොදා ගන්නවා. මේ පින්තූරය වලට පේන වෙති මාක් කරලා තියෙන පොඩි කෑල්ලක්. ඒකට තමයි ස්ටිච් මාකර් කියන්නේ. මම නම් මේ වගේ ෆින් එකක් තමයි යොදාගන්නේ. ඉදිරි නිර්මාණවලදී පුළුවන් මම මේක කොහොමද යොදාගන්නේ කියලා ඔයාලට බලන්න. මම ඔයාලට අද කියලා දෙන්න යනවා කොහොමද වූල් බෝලයකින් වූල් ගොතන්න ගද්දී පළවෙනි නූල ඇදලා ගන්නේ කොහොමද කියලා. මෙහෙම ගොතන්න ගියොත් නූල වටේ කැරකෙනවා බොහොම අමාරුයි. එහෙනම් මෙහෙම මැදින් ඇගිල්ල දාලා ඇතුලේ තියෙන නූල් කොටස මේ වගේ ඇදලා ගන්න. ඇදලා ගත්තාම මේකේ අග තියෙනවා. අග හොයාගෙන ඉතුරු ටික නූල් බෝල ඇතුළට මේ විදිහට ඔබලා එතනින් නූල ඇදලා ගන්න. එක ගොඩක් ලේසි ගොතනකොට. මේහිදී නූල පහසුවෙන් අපහසුවක් නොවී හොඳට මේ වගේ ඇදිලා එනවා. ඒක ගොතනකොට මාරම ලේසි. ඔයාලත් කරලා බලන්න. ඊළඟට ගොතන්න මුලදී ඉගෙන ගන්නදී ඔයාලට පහසු විදිහට කටුව අල්ලගන්න. සාමාන්‍ය මං කියන්නම් කටුව අල්ලගන්න යන විදි ටික මේ විදිහට අතින් අල්ලගන්න පුළුවන්. නිකන් පැන්සලකින් ලියනවා වගේ මේ විදිහට ගොතන්න පුළුවන්. නැත්තම් ඔයාලට පුළුවන් පිහියක් අල්ල ගන්නවා වගේ තදට අල්ලගන්න. නූලේ අතේ පටලවාගෙන ආකාරය අනුව තමයි නූලේ ලිහිල් ගතිය Tamanට දැනෙන්නේ. නූල ලිහිල් වෙන තරමට තමයි නිර්මාණ ගොතද්දී පහසු වෙන්නේ. මේ විදිහට තමා මම නූල පටලගන්නේ. නූල් ගොතන්න පුරුදු වෙන අය නම් නූල පටලවා ගැනීම ගැන වැඩි හිතන්න එපා. නූල අතේ පැටලි තියෙනකොට පුරුදු නැති අයට එපා වෙනවා ගොතන්න ගියාම. ඒ නිසා පුරුදු වෙන අය Tamanට පහසු විදියට නූල තියාගෙන ඉස්සලාම ගොතන්න ගන්න. මේ වගේ පැන්සලක් ආකාරයකට අල්ලගන්නත් පුළුවන් ගොතන කටුව. Tamanට පහසු විදිහකට අල්ලගන්න. මේ තියෙන්නේ වෙළඳ පොලේ ගන්න තියෙන අර මේ වගේ පැක් සෙට් එකක්ම තියෙනවා. මේ විදිහට එක සයිස් වලින් එක පාට වලින් තියෙනවා ගොතන කටු. මේ වගේ ලී වලින් කරපු ගොතන කටුත් තියෙනවා වෙළඳ පොලේ ගන්න. මේ තියෙන්නේ ටී-ෂර්ට් යාන්. මේ ටී-ෂර්ට් යාන් මිලි 6.5 මිලි 7 මිලි 8 මිලි 9 මිලි 10 යන කටු තමයි ටී-ෂර්ට් යාන් යොදාගෙන කරන නිර්මාණ සඳහා යොදාගන්නේ. හිතා ගන්නවත් බැරි නිර්මාණ කරන අය දැන් ඉන්නවා. ඒවා ඊටාම වටිනා නිර්මාණශීලී ලස්සනයි. චූටි බබාලට කරන නිර්මාණ බෑග්, ගෙවල් දොරවල් ලස්සන කරන්න යොත් කරන නිර්මාණ වගේ ලස්සන නිර්මාණ මේ ටී-ෂර්ට් යාන් වලින් දැන් කරනවා. ඒ වගේම විශාල වෙළඳපොලේ විශාල ඉල්ලුමකුත් තියෙනවා. ඒ වගේම වටිනාකමකුත් තියෙනවා. මේ වගේ ලස්සන බෑග් පැක් වගේ ලස්සන නිර්මාණ ඔයාලට පුරුදුනත් කරන්න පුළුවන්. ස්වයං රැකියාවක් විදිහට මේක
ඉගෙන ගත්තොත් Tamanට ස්වයං රැකියාවක් ලෙසද ඉදිරියට කරගෙන යන්න පුළුවන්. මේ වගේ ටී-ෂර්ට් එකක් හදා ගන්න හැටිත් තියෙනවා. ටී-ෂර්ට් තියෙනවා නම් මේ වගේ ඇදෙන ඒ වගේ නූල් මේ විදිහට කපලා අපිට හදා ගන්න පුළුවන්. මේ වගේ බ්ලැන්කට් නිර්මාණ ක්‍රොචේට් ඉගෙන ගද්දී ගොතන්න ඉගෙන ගත්ත කෙනෙක් නම් දන්නවා කොච්චර නිර්මාණ ගොඩක් කරන්න පුළුවන්ද කියලා. මේ වගේ ලස්සන බබාලට ඇඳුම් වගේ ලස්සන නිර්මාණ ගොඩක් කරන්න පුළුවන්. මේවට විශාල වෙළඳපොලේ ඉල්ලුමක් තියෙනවා. ඒ වගේම වටිනාකමක් තියෙනවා. ඔයාලත් මගේ channel එකත් එක්ක ඉදිරියට සම්බන්ධ වෙලා ඉන්න නම් subscribe කරලා ඉන්න. මම මේ වගේ නිර්මාණ ගොඩක් කරන හැටි කියලා දෙනවා. ඊළඟට මේ වගේ ප්‍රධාන ගෙතුම් වර්ග 4න් හමු වෙමු. මගෙත් එක්ක රැඳිලා ඉන්න බොහොම ස්තුතියි. රැඳී සිටියා.